Hello, my dear children. You are warmly welcome to Other Dharan Education channel. And today also, I'm going to teach you an English lesson. Actually, not a lesson. We are going to do a practice paper, right? අපි දරුවනේ අද ඉංග්‍රීසි භාෂාව සම්බන්ධයෙන් අද දවස වෙන් කරලා තියෙන්නේ අපි මේ කාලය වෙන් කරලා තියෙන්නේ අද දරන එඩියුකේෂන් channel එකෙන් ඔබත් එක්ක අද මම සාකච්ඡා කරනවා Southern Provincial Department of Education Midterm Test 2019 paper එක ඔබට මේ paper එක අපේ YouTube channel එකේ comment section එකෙන් ඔබට download කරගන්න link එකක් දීලා තියෙනවා so you can download it and you can do the paper and also you can watch this video again through the YouTube channel right okay whatever it is now we now you can learn this lesson with me right okay let's see balamuko first one first of all I have taken test number 9 right because as I remember in our previous lesson previous video session we discussed a few questions of this test so we are going to discuss test number 9 onwards right select a word from the box which has a similar meaning to the word මොකද පුතේ similar meaning කියලා කියන්නේ similar meaning සමාන තේරුමක් සහිත right සමාන තේරුමක් සහිත to the word phrase given in brackets වරහන් ඇතුලේ දීලා තියෙන වචනවලට phrase වලට phrase එකක් කියලා කියන්නේ වාක්‍ය කොටසක් මේවට සමාන වචන තෝරලා ඔයාට ලියන්නලු write in the space provided space provided පුතේ මම මේ වචනෙන් වචනේ ඔබට පැහැදිලි කර දෙන්නේ ඔබට පුළුවන් එතකොට මේ වචන ලියා ගන්න. මේ අමාරු වචනයක් නම් අලුත් වචනයක් නම් you can jot down them and you can practice it. Okay? The first one is done for you. There are three extra words. අමතර වචන තුනකුත් තියෙනවා. බලමුකෝ අපි මේ test කියන වචනේ pretty typing mistake එකක් පුතේ. බලමු මෙතන test කියන වචනේ. Taste. Taste කියන්නේ රස බලනවානේ. Friendly. මිත්‍රශීලී. Town. නගරය. Food ආහාර මෙනු අපි දන්නන ආහාර මෙනු එක මෙනු කාඩ් එක අපි කියන්නේ tough tough කියන්නේ ටිකක් රළු කියන අදහස soft මෘදු කියන තේරුම දෙනවා right මෙන්න බලන්න a new restaurant opened in the blank place where people live place ස්ථානයක් where people live මෙතනදි where කියන්නේ පුතේ කොහෙද කියන අදහස නෙමෙයි relative pronoun එකක් place where people live මිනිස්සු ජීවත් වන තැන හරි town කියන answer එක මෙතන දීලා තියෙනවා last week so I went there to see මම එහෙට ගියා බලන්න what it was like ඒක මොන වගේද කියලා A waiter came to my table. Waiter කෙනෙක් came ava to my table මගේ මේසෙට and gave me මට දුන්නා. මොකක්ද දුන්නේ? A list of the food in a restaurant. A list of the food. මොකද්ද list of the food කියන්නේ ආහාර ලැයිස්තුව in a restaurant. ඔබ දන්නවා වචනේ. What is the word? Menu. අපි දන්නවා වචනය menu but namuth he was not very blank kind way towards someone kind way කියලා කියන්නේ පුතේ කාරුණික විදිය towards someone towards කියලා කියන්නේ දෙසට කියන අදහස towards someone කවුරුන් හෝ දෙසට කරුණාවන්ත විදියට කටයුතු කරනවා කියන අදහස what is the correct word in the list මොකද්ද මේ list එකේ අපිට දීලා තියෙන නිවැරදි වචනේ I think you can guess it friendly right not very friendly මිත්‍රශීලී උනේ නැහැ
I ordered chicken and chips. මම chicken සහ chips order කළා. Half an hour later. Half an hour later. පැය භාගයකට පස්සේ. He bought the something that people and animal eat. මිනිස්සුන් සහ සත්තුන් කන දෙයක්. අපි දන්නවා what is the word? Food. What is the word? Food. It was not very good. ඒක හොඳ වුණේ නෑ. It was not very good. The chicken was blank, not easily broken. පහසුවෙන් කැඩෙන්නේ නෑ. එහෙනම් මොකක්ද ඒක? ඒක රළු වෙලා නේද? What is the word then? Rough. Sorry, tough. Tough කියන ක්‍රියාවචනය. It was, the chicken was tough and it had a rather strange. පුතේ strange කියලා කියන්නේ අපි දන්නවා strange කියලා කියනවා අමුතුයි කියන අදහස. Strange කියලා කියන පුතේ අමුතුයි. Rather strange කියලා කියන්නේ ටිකක් අමුතුයි. Rather strange. ටිකක් අමුතුයි. The flavor of something. Flavor කියලා කියන්නේ රසය කියන අදහස. The flavor of something. යම් දෙයක රසය. මොකද්ද? Flavor. Flavor එක අපි කියනවා. Taste කියලා. I could not eat them at all. I could not eat them. මට ඒක කන්න බැරි වුණා. At all කියලා කියනවා පුතේ. කොහෙත්ම. මට ඒක කොහෙත්ම කන්න බෑ. Right. අපිට ඔය විදිහට test number 9 complete කරගන්න පුළුවන්. Then I come to the test number 10. අපි බලමු test number 10 එක කොහොමද අපි සාකච්ඡා කරමු. Select the most suitable word in brackets and underline it. Most suitable words. වඩාත් ගැළපෙන වචනය තෝරන්නලු. සහ underline it. එයා underline කරන්න. We spend a third of our lives. පුතේ මොකක්ද a third of our lives කියලා කියන්නේ? අපේ ජීවිතේ කාලයෙන් තුනෙන් එකක්. A third of our lives, right? Sleeping, but no one really knows. කවුරුත් ඇත්තටම දන්නේ නැහැ. මොකක්ද? ඇත්තටම දන්නේ නැහැ. No one really knows why. ඇත්තටම කවුරුත් දන්නේ නැහැ ඇයි කියලා. The most වඩාත්ම blank popular කියන answer එක දීලා තියෙනවා. Let's see what are the other words. මොකද්ද පුතේ popularity කියලා කියන්නේ? මම නිල් පාටින් underline කරන එක නෙමෙයි answer එක පුතේ. මම ඔයාලට පැහැදිලි කරන්න ගන්න. Popularity. පුතේ popularity කියලා කියන්නේ noun එකක්. මෙන්න මේව තමයි අපි ඉගෙන ගන්න ඕනේ. නිකන් answers ටික නෙමෙයි හොඳේ. Popularity. ජනප්‍රියතාවය කියන එක තමයි popularity කියලා කියන්නේ මේක noun එකක්. Right? ඊළඟට පුතේ population. මොකද්ද population කියලා කියන්නේ? එයත් noun එකක්. ජනගහනය. Popular තමයි මේකේ answer එක. කොහොමද ඒ answer එක එන්නේ? බලන්න පුතේ the most කියලා කියන්නේ adjective එකක්. Adjective එකට පස්සේ අපි දෙන්න පුළුවන් noun එකක්. පැහැදිලිද? එහෙනම් most කියන adjective එකට පස්සේ අපි popular කියන noun එක ඇවිත් තියෙනවා. හැබැයි popularity කියන එක popular කියන adjective එක ඇවිල්ලා තව තියෙනවා මෙන්න මෙතනදි theory කියලා වචනයක්. මොකද theory කියලා කියන්නේ? ඒක නාම පදයක් නේද? එහෙනම් වඩා ජනප්‍රිය theory එක. ඒකයි answer එක වෙන්න ඕන. Right? Most popular theory is that sleeping නිදා ගැනීම. බලන්න පුතේ ඊළඟ answers ටික. Give, gives, giving. පුතේ give කියලා කියන්නේ verb එකක්. Gives කියලා කියන්නේ singular form of the give. And giving is a gerund. Giving කියලා කියන්නේ gerund එකක්. ing ස්වරූපය. The body and brain. එහෙනම් මොකක්ද answer එක? බලන්නකෝ පුතේ. That sleeping. Sleeping කියන noun එක. Sleeping
answer is gives. ඇයි ඒ gives වෙන්නේ? sleeping කියන noun එක මෙතනදී singular noun එකක්. එහෙනම් singular subject එකක්. ඒ නිසා අපි gives කියන singular form එක ගන්නවා ක්‍රියාපදයේ. The body and brain. ශරීරයට සහ මොළයට. Blank. The and articles තුනක් තියෙනවා. Article තුන තියෙනවා. Chance to recover. Chance අවස්ථාවක් to recover. Recover වෙන්න. Right? From the blank. මම මේ article තුන ගැන කියන්නම්. And සහ the. සහ and අපි use කරනවා පුතේ එක්නාම පදයක් වෙනුවෙන්. ද කියන කෙනා සරල දෙයක් මම මේ කියන්නේ. හොඳේ. ද කියන කෙනා අපි බහුවචන නාම පදයක හෝ අපි හොඳට දන්න නාම පදයක් එක්ක ද පාවිච්චි කරන්න පුළුවන්. මෙතන බලන්න body and brain ශරීරයට සහ මොළයට මොකද්ද වෙන්නේ? chance එකක් අවස්ථාවක් දෙනවා. අවස්ථාවක්. එහෙනම් මොකක්ද දෙන්නේ? ද එන්නම බෑ. අවස්ථාව දෙනවා නෙමෙයි අවස්ථාවක් දෙනවා. එහෙනම් answer එක පුතේ a chance to recover. recover වෙන්න අවස්ථාවක් දෙනවා. the blank stressors stressed and stress කියන answers තුන තියෙනවා. මොකක්ද පුතේ මේ stress කියලා කියන්නේ? stress අම්මෝ මම හරි stress එකෙන් ඉන්නේ මේ දවස්වල. stress එක කියලා කියන්නේ පුතේ ආතතිය. මොකද්ද? ආතතිය. ඒ වගේම stress කියලා කියනවා පුතේ ක්‍රියාපදයක් යම් කිසි දෙයක් අවධාරණය කරලා කියනවට බර කරලා කියනවට stress කියලා කියන්න පුළුවන්. එතන මෙතනදී stressors කියලා කියන්නේ stress කියන ක්‍රියාපදයේ singular form එක විදිහට ගන්න පුළුවන්. එහෙම නැත්නම් stress කියන noun එකේ plural එක විදිහට ගන්න පුළුවන්. අපි බලමුකෝ stressed එක ed ස්වරූපය. එයා උත්තරේ විදිහට එන්නම බෑ. ඊළඟට stress කියන කෙනා තියෙනවා. stressors of the day නෙමෙයි noun එකක් විදිහට අපිට ගන්න වෙන්නේ මෙතනදී the කියන article එක තියෙනවා. අපි සාමාන්‍යයෙන් stressors කියලා ගන්නෙ නැහැ මෙතනදී. answer is stress of the day. දවසේ ආතතිය. ආතතියන් කියලා ගන්නෙ නැහනේ. දවසේ ආතතිය. but නමුත් beyond මොකද beyond කියලා කියන්නේ? beyond epitin එහායින් blank this these those wig. බලමු මෙන්න මේ wig කියන වචනේ. you can write down the new words පුතා. wig මොකද wig කියලා කියන්නේ? පුතේ wig කියලා කියනවා අපහැදිලි පැහැදිලි නැති කියන අදහස. wig statement statement කියලා කියනවා පුතේ ප්‍රකාශය. vague statement කියලා කියනවා එතකොට අපහැදිලි ප්‍රකාශය. මේ අපහැදිලි ප්‍රකාශය statement. එයා singular. එහෙනම් singular noun එකක් this the those those කියන කෙනා එන්න බෑ. අර කියලා අදහසක් නැහැ. these කියන කෙනා එන්න බෑ. මොකද vague statement singular noun එකක් beyond this. so answer is this. answer is this. this vague statement we do not. we do not. nor knew no. පුතේ do not negative form එක do කියන කෙනා අපි ගන්න simple present tense වලදී. එහෙමනම් do not වලට පස්සේ අනිවාර්යෙන්ම එන්න ඕන ක්‍රියාපදයේ මූලික ස්වරූපය. එහෙනම් no කියන්නේ දන්නවා. knows කියලා කියන්නේ යාගේ singular form එක. knew කියලා කියන්නේ දැනගත්තා past form එක. so what is the answer then? no. what is this kyo? මොකද මේ kyo කියලා කියන්නේ? what is this kyo? kyo කියලා කියන්නේ ඖෂධය කියන අදහස. සුවපත් වෙනවා කියන්නත් කියෝ කියලා යූස් කරන්න පුළුවන්. a blank consisting consist consist. පුතේ what is the meaning of consist? මොකද consist කියලා කියන්නේ? අන්තර්ගත වෙනවා. what is it? අන්තර්ගත වෙනවා. consist කියලා කියනවා පුතේ මොකක්ද?
consist කියන කෙනාගේ singular form එක singular form එක consisting කියලා කියනවා ing form එක so what can be the answer මොකක්ද පුතේ answer එක වෙන්නේ consist අයි පුතේ consist වෙන්නේ this cure මේ ප්‍රතිකාරය මේ ඖෂධය singular noun එකක් so we have to use a verb in singular form ක්‍රියාපදය අපි singular form එකකින් පුතේ use කරන්න ඕන warm blooded මොකක්ද මේ warm blooded කියලා කියන්නේ පුතේ consist of warm blooded warm blooded මොකද warm blooded කියලා කියන්නේ පුතේ ශරීර උෂ්ණත්වය පාලනය කරන්න පුළුවන් සත්තුන්ට අපි කියනවා warm-blooded animals කියලා. මොකද ශරීර උෂ්ණත්වය control කරන්න පුළුවන් අයට. දැන් අපි warm-blooded. අපිට පුළුවන් උෂ්ණත්වය අභ්‍යන්තර උෂ්ණත්වය control කරන්න. So we call them warm-blooded. Warm-blooded species. Species කියලා කියන්නේ ප්‍රභේද. Warm-blooded species including include included. මොකද පුතේ include කියලා කියන්නේ include ඇතුළත් වෙනවා include included කියලා කියනවා එයාගේ past form එක including කියලා කියනවා පුතේ gerund එක ක්‍රියාපදයේ නාම ස්වරූපය අපි කියනවා gerund එක කියලා right බලමු අපි මොකක්ද answer එක කියලා species blank humans මෙතනදී පුතේ මේ blank එකට අනුව ප්‍රභේද ඒ ප්‍රභේද තමයි විස්තර කරන්නේ include කියන ඇතුළත් වෙනවා හැබැයි ඒ ප්‍රභේද ඇතුළත් වෙන්න බෑ මිනිස්සු කියන humansලා කියන තැනට answer එක වෙන්න ඕන මොකක්ද පුතේ මිනිසුන්ද ඇතුළුව right එහෙනම් මොකක්ද වෙන්න ඕන warm blooded species including humans including humans මිනිසාද ඇතුළුව warm blooded species species කියලා කියන්නේ ප්‍රභේද you can write down okay species birds and mammals කුරුල්ලෝ mammals ලා කියන්නේ ශීරපායි සත්තු මේ අයත් warm blooded animals ලා seem to need පුතේ seem කියලා කියනවා වගේ පේනවා seem to need need කියන්නේ අවශ්‍යයි එහෙමනම් මේ කියන්නේ අවශ්‍යයි වගේ පේනවා what is it අවශ්‍යයි වගේ පේනවා මොනවද more වඩාත් වඩාත් වැඩිපුර sleeping sleep sleeps sleeps කියලා ගන්න ඕනේ නැහැ sleep නිින්ද මොකක්ද answer එක more sleep වැඩිපුර නිින්ද sleep sleep කියන්නේ නිින්ද then cold blooded creatures cold blooded කියලා කියන්නේ කවුද පුතේ එමනම් warm blooded කියන්නේ ශරීර උෂ්ණත්වය අභ්‍යන්තර උෂ්ණත්වය control කරන්න පුළුවන් සත්තු. ඒතර cold blooded කියනවා ශරීර උෂ්ණත්වය control කරන්න බැරි අය. කවුද? fish ලා වගේ අය. අනේ අය. ඒතකොට science lesson එකක් වෙලාවකට sir ගෙන් පොඩි අහගන්න පුළුවන් ඈ. තව විස්තර. Such as fish and reptiles. Reptiles උරගයින්. So there is a blank possibility possible possibilities there is a පුතේ a කියලා කියන්නේ article එකක් එහෙනම් article එකට පස්සේ එන්න ඕන noun එකක් හැබැයි මේක මෙන්න මෙහෙම දෙයක් වෙන්නත් පුළුවන් මොකද්ද article එකක් adjective එකක් noun එකක් එන්නත් පුළුවන් එහෙම නැත්නම් article එකට පස්සේ එන්න ඕන අනිවාර්යයෙන්ම noun එකක් දැන් මෙතන බලන්න that කියලා තමයි ඊළඟ වචන තියෙන දැට් කියන්නේ නවුන් එකක් නෙමේ. එහෙනම් මේ බ්ලෑන්ක් එකට ඇජෙක්ටිව් එකක් එන්න බෑ එන්න ඕන මේ ආටිකල් එක ළඟට නවුන් එකක්. බලන්න පුතේ පොසිබල් කියලා කියන්නේ මොකක්ද. පොසිබල් පොසිබල් කියලා කියන්නේ විය හැකි පොසිබල් කියන්න මොකක්ද පුතේ විය හැකි. පොසිබිලිටස් පොසිබිලිටස් විය හැකි තාවයන්. possible කියලා කියන්නේ adjective එකක් possibilities කියලා කියන්නේ විය හැකියතාවයන් එයා noun එකක් but it is plural නමුත් ඒක බහුවචනයි එහෙනම් possibility possibility විය හැකියතාවය
එමතන් නවුන් එකක් එතනදී a possibility that we sleep in order to save energy. මොකද්ද මේ පුතේ in order to කියලා කියන්නේ? In order to save energy. Energy එක ඉතිරි කිරීමේ අදහසින් නැත්නම් ඒ වෙනුවෙන් කියන අදහස. Sleep deprivation produces mental disorders. මොකද්ද පුතේ මේ deprivation කියලා කියන්නේ? deprivation what is it deprivation put it deprivation කියලා කියනවා දුෂ්කරතාවය එහෙම නැත්නම් යම් කිසි දෙයක් නැතිවීම වියෝව කියන අදහස deprivation produces mental disorders මේ වාක්‍ය මොකද්ද මේ අදහස් කරන්නේ sleep deprivation නිින්ද අහිමි වීම නිින්ද නොමැති වීම produces නිෂ්පාදනය කරනවා නිපදවනවා mental disorders මානසික අසමවර්තාවයක් නිර්මාණය කරනවා හොඳයි පුතේ now next we have to discuss test number 11 11 වෙනි ප්‍රශ්න තමයි අපිට ළඟට කතා කරන්න තියෙන්නේ Southern Provincial Department of Education Midterm Test 2019 paper එක grade 11 මේ විරාමයෙන් පස්සේ අපි ඉතිරි කොටසට සම්බන්ධ වෙමු මගේ පුතාලා හැමෝම පොඩි break එකක් අරගෙන අපේ ඊළඟ session එකට සූදානම් වෙන්න Okay, my dear children, you are warmly welcome back to the session. Welcome back to the paper discussion. එහෙමනම් නැවතත් පිළිගන්නවා අපේ paper session එකේ, paper discussion එකේ ඊළඟ කොටසට. Right. Here we are going to discuss test number 11. අපි මෙතනදී test number 11 සාකච්ඡා කරන්න යන්නේ පුතේ. හොඳයි. Fill in the blanks in the following text, histam poravanna pahata text eke, with the words given in the box. Right. Let's see. Mokada puthe hunted kiyala kiyanne. Hunt kiyala kiyanne dadayam karanawa. Ears, kan walata api kiyana ears, elephant, there, saw, two, forehead. Mokada forehead kiyanne? Forehead nalala neda forehead. Indian. Males, up, in, rare. Rare කියලා කියන්නේ දුර්ලභ නේද දුර්ලභ. එතන කලාතුරකින් කියන අදහස. That, කලාතුරකින් නම් rarely වෙන්න ඕන. Rare කියන්නේ දුර්ලභ. That, are. මෙන්න answers ටික. Let's see. Today, the variety of elephant is reduced to only two species. අද වෙනකොට variety of elephant variety කියන්නේ පුතේ විවිධත්වය වර්ගීකරණය නෙමෙයි නැත්නම් මේ අලි ප්‍රභේද කියන අදහස is reduced අඩු වෙලා තියෙනවා to only two species ප්‍රභේද දෙකකට පමණක් the african and indian elephants අප්‍රිකානු අලි සහ ඉන්දියානු අලි ලෙස african elephants have අප්‍රිකානු අලින්ට තියෙනවා bigger. මෙන්න බලන්න පුතේ bigger කියලා කියන කෙනා. Bigger කියලා කියන්නේ big කියන adjective එකේ comparative form එක. Big adjective form එකක්. Bigger වඩා ලොකු. Big කියන්නේ ලොකු. Bigger වඩා ලොකු. Biggest කියලා කියන superlative adjective එක ලොකුම. එහෙනම් මෙතන තියෙන්නේ adjective එකක්නේ. Adjective එකට පස්සේ එන්න ඕන noun එකක්. What is the noun we can take? අප්‍රිකානු අලින්ට තියෙනවා වඩා ලොකු. And tusk කියන්නේ දල than the smaller blank elephants. ඒ විදිහට තියෙනවනේ right. බලමු. මොකද්ද? මොන tusk තියෙනවා දල තියෙනවා තව? මෙතන ගන්නකෝ answer එකක්. Ears. කන් සහ දල. Then the smaller වඩා පුංචිවට තියෙනවා කාටද පුතේ Indian elephants ඉන්දියානු අලින්ට වඩා පුංචිවට තියෙනවා
ඉන්දියානුවලින්ගේ කන්සහා ටස්ක් දල පුංචි අප්‍රිකානුවලින්ගේ ලොකුයි කන්සහා දල. They also have එයාලට ඒ වගේම තියෙනවා flatter. Flatter කියන්නේ පුතේ adjective එකක්. මොකද්ද flat කියන්නේ? flat කියන්නේ තුනි, එහෙම නැත්නම් පැතලි කියන අදහස. එයාගේ comparative form එක flatter, superlative form එක flattest, right? එනම් flatter වඩා පැතලි and මොකද්ද මෙතන දෙන්න පුතේ? flatter, blank and concave back. concave කියලා කියනවා පුතේ අවතල, එහෙම නැත්නම් අර බොකු ගැහුණු කියන right. මේ කතා කරන්නේ මේ සත්තුන්ගේ මේ එක එක ස්ථාන අවයව ගැන නේද? එහෙනම් මෙතන තව තියෙන අවයව මොනවද? have a flatter වඩා පැතලි forehead. ඒක තමයි අපිට ගන්න පුළුවන් answer එක. and concave back. අවතල වෙච්ච පිටකොන්දක්, බොකු ගැහුණු පිටකොන්දක් තියෙනවා. right. blank task develop from sharp teeth. sharp teeth තියුණු දත්. තියුණු දත් වලින් develop වෙච්ච, වර්ධනය වෙච්ච task. task කියන්නේ දල. කාගේද මේවා? කාගේද? එයාලගේ. බලන්න answer එක. their task ඔවුන්ගේ දල. their කියන්නේ subject එකක් නේද? their task තමයි subject එක වෙන්නේ. their කියලා කියන්නේ possessive adjective form එක, adjective pronoun එක. teeth blank. the upper jaw. upper jaw කියලා කියන්නේ උඩු හක්ක, which grow blank to 3.5 meters long. බලමු අපි answers ටික. මොකද්ද මෙතන teeth වලට පස්සේ එන්න පුළුවන්? yes. teeth. ඔව්, මේ teeth කොහෙද තියෙන්නේ? upper jaw එකේ. එහෙනම් teeth තියෙන තැන විස්තර කරන්න අපි preposition එකක් ගන්න වෙනවා. in the upper jaw. උඩු හක්කේ තියෙන which grow. වැඩෙන. කොච්චරක් වැවෙනවද? වැඩෙනවද මේක? ඔව්. 3.5 meters දක්වා. මේක ගන්න පුතේ තවත් preposition එකක් up to 3.5 meters. long in but are much smaller in females. හැබැයි එයාලා female අයට වඩා මොකද්ද? පොඩි කියලා කියනවා. එහෙනම් මේ කියන දේවල් තියෙන්නේ කාගේද? long in ඔව් females ගිට වඩා වැඩි නම් අනිත් පැත්තට ගත්තාම මේක answer එක males. male සත්තුන්ගේ තමයි මේ කියන දේවල් තියෙන්නේ. මේ 3.5 task තියෙනවා. sharp teeth develop නේද? sharp teeth වලින් develop වෙච්ච upper jaw එකෙන් develop වෙච්ච එයාලගේ task 3.5 දිගයි. හැබැයි but are much smaller in females. නමුත් ඊට වඩා female ලා කුඩායි කියලා කියනවා. right. many african elephants have been. answer එකක් බලමු අපි චුට්ටක්. many african elephants have been blank. පුතේ බලන්න මේ have been මේ අටවෙනි answer එකටම එන්නම්. ඊට කලින් මෙතෙන් එනවා. have been මේක tense එකක් මතක් වෙන්න ඕන. මොකක්ද tense එක? present perfect. african elephants තමයි subject එකනේ. එහෙනම් african elephants have been present perfect have been තියෙනවා. ක්‍රියාපදයක් එන්න ඕන. මොකක්ද? ක්‍රියාපදයක් එන්න ඕන past participle වලින්. මේ present perfect එක මොන මොන voice එකද? active voice ද passive voice ද? ඔව්. have been active voice ද passive voice ද? මේක passive voice එකක්. මම උදාහරණයක් කියන්නම්. I have මෙතනින්ම ගමු අපි. african elephants blank have been blank මොකද්ද? ක්‍රියාපදයක් තියෙනවා. මෙහෙම ගන්න. I have invited you. මම ඔයාට ආරාධනා කරලා තියෙනවා. ඒක මම අනිත් පැත්තට ගන්නවා මෙහෙම. ඔයාට ආරාධනා කරලා තියෙනවා. you have been invited. අන passive එක.
ක්‍රියාව කරන කෙනා සඳහන් වෙන නෑ. මෙතනත් එහෙමයි. So many African elephants have been ක්‍රියාපදයක් එන්න ඕන past participle වලින්. මොකක්ද මෙතන තියෙන ක්‍රියාපදය? Hunted කියන ක්‍රියාපදය. බලන්නකෝ. Hunted for their valuable ivory tusk. මෙතනදි පුතේ so කියලා කියන ක්‍රියාපද වචනේ මම කිව්වේ නැහැ answer එක. So many African elephants. මොකද්ද මේ so many African elephants? ගොඩාක් අප්‍රිකානු අලි have been hunted. එනං එයාල දඩයමට ලක්වෙන්නේ කවුද? ගොඩක් අප්‍රිකානු අලි. මේ සෝ කියන එකේ සෝ මෙනි කියන එකේ අදහස පුතේ ගොඩක් කියන අදහස. Right? For their valuable ivory tusk. වටිනා දළ වෙනුවෙන්. That the species is now quite දැන් වෙනකොට මේ ප්‍රභේදය quite and most of the survivors most of කියන්නේ වඩාත් කියන එක survivors කියලා කියන්නේ කවුද survive වෙනවයි කියලා කියන්නේ පුතේ දිවි රැක ගන්නවා ජීවිතය පවත්වාගෙන යනවා එහෙනම් survivors කියලා කියන්නේ පුතේ එසේ දිවි රැකගත්තු අය right එහෙනම් මොකක්ද answer එක 11 වෙනි එකට Now quite rare and most of the survivors, again, දැනට ජීවත් වෙලා ඉන්න ගොඩක් අය in game reserves. එයාලා ඉන්නේ කොහෙද? Game reserves වල ඉන්නවා. Are in game reserves. The Indian blank has been domesticated. මොකද්ද මේ domesticated කියලා කියන්නේ පුතේ? Domesticated. Domestic කියලා කියන්නේ මොකද්ද? Domestic. The dog is a domestic elephant, domestic animal. බල්ලා කියලා කියන්නේ ගෘහස්ත සතෙක්. Domestic කියලා කියන ගෘහස්ත. හීලෑ වෙනවටත් කියනවා. ඒතර මෙතන domesticated කියලා කියන්නේ ගෘහස්ත වෙලා එහෙම නැත්නම් හීලෑ වෙච්ච හීලෑ වෙලා කියලා කියනවා. එහෙනම් Indian කවුද? Indian elephants has been. ඉන්දියානු අලි has been domesticated. හීලෑ වෙලා තියෙනවා for centuries ශතවර්ෂ ගණනාවක් carry large loads. අන්න මෙතන තව ලස්සන වැඩක් තියෙනවා. පුතේ has been domesticated කියලා කියන්නේ ක්‍රියාපදයක්. ඊළඟට පුතේ carry කියලා කියන්නේ ඔසවාගෙන යනවා. එයත් ක්‍රියාපදයක්. එතකොට මේ එකම වාක්‍යයක් තුළ ක්‍රියාපද දෙකක් තියෙනවා. හොයිට වැඩි ගාණක් වෙන්නත් පුළුවන්. දෙවනි ක්‍රියාපදේ ඉඳන් අපි අනිවාර්යයෙන්ම දානවා කවුද? To කියන කෙනා. නිකන් මතක තියාගන්න to කියන කෙනා දානවා. බලමු. Centuries to carry large loads and perform other heavy work. Perform කියලා කියන්නේ ඉදිරිපත් කරනවා සිදු කරනවා කියන අදහස. Right. පුතේ normally at once you may be unable to get the correct answers for this type of questions. මේ විදිහේ ප්‍රශ්නවලට ඔයාට පුතේ එකවරම උත්තර ගන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි මොකද කරන්න ඕන? You have to read several times before writing the answers pilithura liyanna kalin oya mokadda keepa watawak kiyawanna then automatically you will be able to get the answers automatically oyata answers tik ganna puluwa e nisa read well hondata kiyawanna then I come to the test number 12 mama enawa test number 12 walata complete the following passage using the most appropriate form of the word given in brackets. Most appropriate word. වඩාත්ම ගැලපෙන වචනය. The first one is done for you. නමුත් එහෙම කිව්වට අපි answer එක දීලා නැහැ. බලමුකෝ අපි. The commanding officer of SLNS Vijaya, Captain RJK Bandara,
joined us අපට එකතු වුණා for lunch කෑම සඳහා. බලන්න පුතේ මෙන්න keyword එකක් තියෙනවා. එහෙනම් නැත්නම් අපිට මේ passage එක තේරුම් ගන්න අවශ්‍ය ක්‍රියාපදයක් තියෙනවා joined. joined කියලා කියන්නේ පුතේ එකතු වුණා. මේක past verb එකක්, past form එකෙන් තියෙන verb එකක්. So then we can get an idea this passage describe something past. මේ අතීත දෙයක් තමයි මේකේ පැහැදිලි කරන්න කියන අදහස අපිට ගන්න පුළුවන්. He blank initially a naval detachment. අපි ඒක පස්සේ කියමුකෝ. He ක්‍රියාපදයක් අපිට එන්න ඕන subject එකට පස්සේ explain කියන ක්‍රියාපදය තියෙනවා. පුතේ explain කියන්නේ පැහැදිලි කරනවා. මොකද්ද? explain පැහැදිලි කරනවා. එතකොට මේ අපි කතා කරන්නේ past event එකක් නම් අපිට මොකක්ද answer එක මෙතෙන් එන්න ඕන? He ඔව් පුතේ කියන්නේ explained. මෙන්න බලන්න. He explained initially a naval detachment was set up. මොකද්ද මේ detachment කියලා කියන්නේ? detachment. detachment කියලා කියනවා අනුකණ්ඩය. අනුකණ්ඩය was උනා set up. set up කියන්නේ පුතේ පිහිටවනවා in Kalpitiya in 1973 to guard the lagoon. මේ කලපුව ආරක්ෂා කරගන්න. lagoon කියන පුතේ කලපුව, කලපුව ආරක්ෂා කරගන්න මේ detachment එක අනුකණ්ඩය set up කරනවා, පිහිටවනවා. And in 1982, this base, meke base එක meke padanam wenawa, was commissioned. මොකද commission කියලා කියන්නේ පුතේ? පුතේ commission කියනවා පුතේ පත් කරනවා කියන අදහස. එහෙම නැත්නම් නිලයකට පත් කරනවා වගේ අදහසක් commission. මෙතනදී බලන්න was කියන be verb එක තියෙනවා. ඊට පස්සේ commission කියන verb එක තියෙනවා. be verb එකක් එක, හරිද? be verb එකක් එක main verb එකක් එන අවස්ථා දෙකක් මම කියන්නම්. එකක් තමයි ing ස්වරූපයෙන් එන්න පුළුවන්. ing ස්වරූපයෙන් ආවොත් මොකද වෙන්නේ? be verb එකක් එක ing ස්වරූපයෙන් ආවොත් එයා continuous sentence එකක් වෙනවා. ඒ වගේ මේක active. ඒ කියන්නේ ක්‍රියාපදය කරන කෙනෙක් ඉන්නවා. ඒ වගේම පුතේ was were එහෙම නැත්නම් be verb එකක් එක්ක අපිට ක්‍රියාපදයක් past participle වලින් තියන්නත් පුළුවන්. past participle වලින් තිබ්බොත් පුතේ ඒක මොකක්ද වෙන්නේ? ඒ ක්‍රියාපදය ඒ වාක්‍ය passive වාක්‍යයක් වෙනවා. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනෙක් නැහැ. බලන්න මේ සම්පූර්ණ වාක්‍යයේ ක්‍රියාපදය කරන කෙනෙක් නැහැ. this base මේ base එක commission පත් කරනු ලැබුවා. this base තමයි මේකේ subject එක විදිහට, එහෙම නැත්නම් ක්‍රියාවට ලක් වෙන කෙනා විදිහට ඉන්නේ. එහෙනම් අපිට ගන්න පුළුවන් this base was commissioned. මෙම base එක පත් කරනු ලැබුවා as SLNS Vijaya. එහෙම නැත්නම් පත් කරා, එහෙම නැත්නම් නම් කරා කියන අදහසත් ගන්න පුළුවන්. අධිකාරයට පත් කරා කියන්නත් පුළුවන් SLNS Vijaya ලෙස. In the Dutch era this was a vital this was a vital trading point. මේක vital trading point එකක් වුණා. මොකද vital කියලා කියන්නේ? ඉතා වැදගත් වෙළඳ මධ්‍යස්ථානයක් වුණා. They are blank boats that took cinnamon from here to Putlam. They are boats. මොකද්ද මෙතන එන්නේ? They are were boats. Boat තිබුණා. That took cinnamon from here to Putlam and then ferried. මොකද්ද ferried කියලා කියන්නේ? පුතේ ferried කියලා කියන්නේ, ferry කියලා කියන්නේ යම් කිස් ක්‍රියාපදයක් අපිට ගන්න පුළුවන්. ඔරුවකින් වගේ දෙයකින් බඩු එහා මෙහා ගෙනියනකොට ferry කියලා කියනවා. ferried via
හැමිල්ටන් කැනල්ටුද කළම්ඹ ෆෝට්. කොළඹ වරායට හැමිල්ටන් ඇල හරහා මේවා අරංගිය. For many years, අවුරුදු ගණනාවක් තිස්සේ Navy has නාවික හමුදාව maintain නඩත්තු කරනවා කියන ක්‍රියාපදය තියෙනවා. මේක අපිට past event එකක්. So we have to say maintained this fort මේ වරාය protecting its historic value. එහි ඓතිහාසික වටිනාකම historic value කියන්නේ පුතේ ඓතිහාසික වටිනාකම ආරක්ෂා කරගනිමින් ඒක නඩත්තු කළා. On weekdays සතියේ දවස්වල we busloads. On weekdays we have busloads of school children. මේ busloads of school children කියන්නේ school children ලා බස් ගණන් එනවා. අන්න එහෙම අදහසක්. හරි. Who came on study tour. Study tour වලට මේ අය එනවා. Tourists also visit this fort. සංචාරකයනුත් මේ fort එක බලන්න එනවා. Visit this fort. Visit this spot. We don't change any entry fee. We don't charge any entry fee. අපි කිසිදු entry fee එකක් ඇතුළත් වීමේ ගාස්තුවක් අය කරන්නේ නැහැ. Right? මෙතන පුතේ fort කියන වචන නෙමෙයි එන්නුනේ මට port කියන වචනේ එන්නුනේ නමුත් paper එකේ තිබුණේ fort කියලා මං හිතන්නේ port කියන වරාය කියන අදහසෙම නැත්තම් නැංගුරම් ලාන තැන කියන අදහස fort කියලා කියන්නේ බලකොටුව කියන එක නිවැරදි වචනේ මං හිතන්නේ port. We don't charge any entry fee. We take pride in. We take pride. Pride කියන්නේ ආඩම්බරයක් ගන්න. අපි ආඩම්බර වෙනවා in මොකද්ද ඉන් කියන ප්‍රිපොසිෂන් එකට පස්සේ ටීච් කියන වර්බ් එක දාන්න බෑනේ. එහෙනම් ඉන් නවුන් එකක් එන්න ඕන. ටීච් කියන එකේ නවුන් එක ටීචින්. ඉන් ටීචින් ද විසිටර්ස් අබවුට් අව මෙරිටයිම් හිස්ටරි. මොකද්ද පුතේ මෙරිටයිම් කියලා කියන්නේ? මෙරිටයිම් කියලා කියනවා මුහුදු හා නාවික කටයුතු කියන අදහස. Pride කියලා කියන්නේ මොකද්ද? ආඩම්බරය. You can write down maritime අපි කියනවා මුහුදු හා නාවික කටයුතු. හොඳයි. දරුවනේ මේ papers කරනකොට මම ඔබට පුංචි උපදෙසක් මේත් එක්කම දෙන්නම්. ඔබ පුතේ O-level විභාගය ලියන්න ලෑස්ති වෙන දරුවෝ විදිහට හොඳට මතක තියාගන්න ඔබ ප්‍රශ්න වැඩිපුර ප්‍රමාණයක් කරන තරමට ඔබ වැඩිපුර ප්‍රශ්න ප්‍රමාණයක් පුහුණු වෙන තරමට ඔබට පුළුවන් හොඳ answers ටිකක් ගොඩනගන්න. දැන් ඔබට දකින්න පුළුවන් මෙතනදී fill in the blanks සමහර දරුවන්ට මේ fill in the blanks අපි කියනවා මේවට close text කියලා. මේ close text අපිට ටිකක් අමාරුයි අපේ දරුවන්ට. නමුත් මේක ඇත්තටම අමාරු නැහැ. හොඳට කියවනවා නම් right සමහර වෙලාවට දරුවෝ කරන්නේ ටග් ගාලා ලේසියට මේක උඩින් පල්ලෙන් කියවලා එහෙම නැත්නම් අපි හරියට සැලකිල්ලකින් carelessly කියවලා මොකද කරන්නේ උත්තර ගන්න try කරනවා. නමුත් ඒක ඇත්තටම සාර්ථක වෙන්නේ නැහැ පුතේ. හරි. ඒක ඇත්තටම සාර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා මම ඔබට යෝජනා කරනවා මගේ දරුවනේ අනිවාර්යයෙන්ම read well හොඳට කියවන්න. Read several times කීප වතාවක් කියවන්න. කීප වතාවක් කියවලා මගේ පුතාලා මේ answers ටික ගොනු කරගන්න උත්සාහ කරන්න ඕන. එහෙම නැතුව ඔබ ඔහෙ කියවලා එහෙම නැත්තම් මේක වැඩි සැලකිල්ලකින් නැතුව කියවලා ඔබට මේ උත්තර ගොඩනගන්න බෑ. එහෙනම් හොඳට මතක තියාගන්න practice කරන්න close test ගොඩක්. 9 10 11 මේ ප්‍රශ්න ගොඩාක් වෙලාවට දරුවෝ 12 test number 9 10 11 and 12 මේ ප්‍රශ්න ගොඩාක් වෙලාවට අපේ දරුවෝ අමාරුයි කියලා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අමාරුයි කියලා කියනවා. නමුත් ඇත්තටම ඔබ හොඳට කියවනවා නම් ඔබ හොඳට practice කරනවා නම් මේක තමයි
ලේසිම දේ කියලා හිතන්න. එහෙමනම් දරුවනේ අපි නැවතත් ප්‍රශ්නපත්‍ර සාකච්ඡාවකින් සහ පාඩමකින් ඉදිරියේදී මුණගැහෙමු. එතෙක් ඔබට ජය වේවා. අපි දරුවනේ ඔබට මේ විදිහට දිගින් දිගටම ප්‍රශ්නපත්‍ර සාකච්ඡා කිරීම සිදු කරනවා දෙරණ එඩියුකේෂන් ටීවී හරහා සහ ඒ වගේම ඔබට පුළුවන් දෙරණ එඩියුකේෂන් YouTube channel එක subscribe කරන්න. ඒ subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න ඔබට දෙරණ එඩියුකේෂන් නාලිකාවෙන් ලබා දෙන සියලු පාඩම් ඔබට ලබා ගන්න පුළුවන් එවිට notification එකක් හරහා. ඒ වගේම මේ ප්‍රශ්නපත්‍රය ඔබේ comment section එකේ upload කරනවා. එය download කරගන්න පුළුවන්. එහෙමනම් have a nice day. Goodbye you all.